ඔයාගේ ලකුණු මට්ටම මාස දෙකක් වගේ පුංචිම පුංචි කාලයක් ඇතුළත ටික ටික මෙන්න මේ විදියට වැඩි වෙනවා. ඔයත් ඒ ලෙවල් බයොලොජි වලට කටපාඩම් කරලා එපා වෙච්ච ළමෙක්. ඉතින් දවස ගානේ පාඩම් කළා හැමදාම රිසල්ට් එක වැඩි වෙන්නෙම නෑ නේද? එහෙනම් මෙන්න මේක චුට්ටක් try කරලා බලන්න. ඔයාලට අපි හඳුන්වලා දෙනවා ළමයි. MCQ ව්‍යුහගත රචනා, රචනා, ඒ වගේම රැන්ඩම් essay, ඩෙෆ් ගයිඩ් ඇතුළු සියලු පාස් පේපර්ස් ටික කවර් වෙන හොඳම ප්ලෑන් සෙට් එකක්. ඉතින් හැමදාම MCQ වලට උත්තර ලියන්න, ඒවට විවරණ ලියන්න, ඒ වගේම ව්‍යුහගත රචනා ප්‍රශ්න වලට දවස ගානේ උත්තර ලියන්න. පාඩමකින් අහන්න පුළුවන් සියලු එසේස් ටික කවර් වෙන විදියට ඒවා ප්‍රැක්ටිස් කරන්න. පැය භාග රචනාවක් විනාඩි 20ක් ඇතුළත පන්ති ඇතුළතදීම ලියවලා ඒ වෙලාවෙම ලකුණු මට්ටම බලා ගන්න. ඒ වගේම සිලබස් එකකින් අහන්න පුළුවන් සියලු ඩෙෆිනිෂන්ස් ටික එකම ප්ලෑන් සෙට් එකකින් ඔයාට හම්බ වෙනවා. 2024 ඉඳන් 19 දක්වා සියලු පාස් පේපර්ස් ටික ඔයාට වට දෙක ගානේ හැම ටර්ම් ටෙස්ට් එකකටම කලින් කවර් කරගන්න පුළුවන්. ඉතින් මේ ටික කරගෙන යද්දි ඔයාටම තේරෙන්න ගනී ඔයාගේ ලකුණු මට්ටම මාස දෙකක් වගේ පුංචිම පුංචි කාලයක් ඇතුළත ටික ටික මෙන්න මේ විදියට වැඩි වෙනවා. ඉතින් ඔයත් අපේ ප්ලෑන් සෙට් එකත් එක්ක එකතු වෙන්න කැමති නම් දැන්ම අපේ WhatsApp number එකට මැසේජ් එකක් දාන්න. ඇඩ්වාන්ස් ලෙවල් බයොලොජි 2024 2026 2025 තාරුණ්‍යයේ බයෝ බ්‍රෑන්ඩ් එක දිනුත් විහාර 078 572 9003.